හොඳයි SLH Academy YouTube channel එකකින් ගෙන තවත් වීඩියෝ එකකින් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලා මම thumbnail එකයි headline දැක්ක නම් ඉතින් ඔයාලා මේ වෙදි දන්නවා මොකක්ද අපි අද කතා කරන්න ආපු මාතෘකාව කියලා. ඉතින් ඒ තමයි Wacom pen tablet එක. ඉතින් ඒකේ ඔයාලා photos වගේම videos බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා තාමත් මම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරගෙන යන්න. අපි ඉස්සෙල්ලාම යන්නේ මේකේ unboxing එකට. ඉතින් ඇත්තටම මේක ගොඩක් වැදගත් වෙනවා මේක graphic designing වගේ කරන අයට. අපි යම් මේක unboxing එක. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලා බලා ගන්න පුළුවන් Wacom pen tablet එකේ box එක. ඉතින් ඒකේ ඉස්සරහා Wacom pen tablet එකේ ෆොටෝ එකක් තියෙනවා. අපි ඊට පස්සේ ඒක ඕපන් කරගත්තාට පස්සේ තවත් චූටි box එකක් තියෙනවා. එතන උඩ තියෙනවා කොහොමද මේක setup කරගන්න විදිහ කියලා. ඊට පස්සේ අපිට pen tablet එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඒකේ pen එක බලා ගන්න පුළුවන් මෙතනදී. අපිට පුළුවන් මේක කනෙක්ට් කරගන්න තියෙන wire එක බලා ගන්න. ඊට පස්සේ ඔයාලට papers වගේ බලා ගන්න පුළුවන් user manual එක. ඒක ඔයාලට guide කරගෙනත් බලන්න පුළුවන්. මගේ වීඩියෝ එකේදීත් මම කොහොමද මේක setup කරගන්න විදිහත් කියා දෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට pen එකක් තියෙනවා. ඊට පස්සේ ඔයාලට USB cable එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ring change එකකුත් තියෙනවා. ඊට පස්සේ අපි ගත්තොත් එහෙනම් Wacom pen එක තියෙනවා. ඊට පස්සේ ටැබ්ලට් එක. ඉතින් මේක තමයි ඔයාලට අවශ්‍ය වෙන්නේ. ඉතින් ඒක ඉස්සරහා උඩ ස්ටික් එකක් තියෙනවා. ඔයාලට පුළුවන් ඒ ස්ටික් එක ගලවගෙන කොහොමද ඒක වැඩ කරන්නේ කියලා බලන්න. ওই විදිහට තියෙනවා. මෙතන තියෙනවා ඔයාලට pen එක රඳවන්න පුළුවන් චූටි කෑල්ලක්. අපි යමු මේකේ වැඩි විස්තර ගැන කතා කරන්න කොහොමද වැඩි විස්තර වෙන්නේ කියලා බලන්න. ඉතින් මේකට කියන්නේ Huan HS611 graphic drawing pen tablet එක කියලා තමයි මේකට කියන්නේ. ඊට පස්සේ අපි බලමු මේකේ box එකේ එන ඒවා. ඉතින් ඔයාලට battery එක ඊට පස්සේ pen holder එක ඒ වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් මේ pen tablet එක ගැන වැඩි දෙයක් කියන්න නැහැ. මොකද ඒක ඉතාමත් සරල දෙයක්. අපි යමු මේක කොහොමද set up කරගන්නේ. මේක ඔන්න ඔය විදිහට වාගේ pen tablet එකට එක පැත්තක් fix කරලා අනිත් එක වාගේ computer එකට නැත්නම් laptop එකට fix කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට notification එකක් එනවා. ඊට පස්සේ ඔයාලා ගහන්න ඕන wacom.com කියලා. එතන product වලට ගිහිල්ලා ඔයාලාගේ tablet එක ඔයාලා ගත්ත එක තෝරගන්න. ඊට පස්සේ යන්න getting start කියලා. ඊට පස්සේ ඔයාලට එතන step 1, step 2, step 3 කියලා තියෙනවා. ඉතින් මේක Windows Mac කියන OS දෙකට විතරයි. Linux වලට මේක support කරන්නේ නැහැ. ඊට පස්සේ ඔය විදිහට ඔයාලා install කරගන්න තියෙනවා. ඉතින් install කරගත්තාට පස්සේ ඔයාලට පෙන්නනවා Wacom tablet properties කියලා. එතෙන්දී ඔයාලට Wacom එකේ settings Photoshop වලින් use කරන්න පුළුවන්. ඔයාලට keys පෙන්නනවා. ඔයාලගේ name එක ගහන්න පුළුවන්. ඒ විදිහට ඔයාලට මේක ඔයාලට ඕන විදිහට setting වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඔන්න ඔය විදිහට තියාගෙන use කරන්න පුළුවන්. full එක ඊට පස්සේ ඒ වගේම ඔයාලට මේකෙදී use වෙන size එක තෝරන්න පුළුවන්. full එකමද නැත්නම් small size එකක්ද ඒ විදිහට ඔයාලට කැමති එකක් මේක දෙන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට ලිව්වාම එනවා. ඉතින් ඔයාලට මෙතන white color indicator එකක් තියෙනවා. බලමු. ඊට පස්සේ ඔයාලා Photoshop වල settings ටික හදාගන්න තියෙන්නේ. ඔය විදිහට මේකේ තියෙන විදිහට ඔයාලගේ settings ටික හදාගන්න. ඊට පස්සේ අපි බලමු කොහොමද මේක draw කරන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඉතින් ඔන්න ඔය විදිහට draw කරන්න පුළුවන්. ඉතින් ඔයාලා තාමත් මම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරගෙන යන්න. ඉතින් හොඳයි. ඉතින් මම අද ඔය විදිහට review එකක් ගෙනාවේ Wacom pen tablet එක ගැන. ඉතින් මේක graphic designing කරන අයට ගොඩක් වැදගත් වෙන දෙයක්. ඉතින් ඔයාලට මේකෙන් කරන්න පුළුවන් වැඩ මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. ඔයාලා මේ වීඩියෝ එක බලලා අනිවාර්යයෙන්ම මාව subscribe කරන්න. subscribe කළා නැත්නම් ඔයා මේ වීඩියෝ එක බලනවා නම් අනිවාර්යයෙන්ම මාව like එකක් දාගෙන යන්න. බොහොම ස්තුතියි මගේ වීඩියෝත් එක්ක සම්බන්ධ වුණාට.